Institute DBMS question set 24 එකත් එක්ක හරි අපි බලමු අද අපි ප්‍රශ්න ටික මොනවද කියලා. පළවෙනි ප්‍රශ්නේ ඉදිරියට තියෙන්නේ find out the details of the student who got the lowest mark in the subject of science in the second term examination in the class which he is studying. අපිට හොයන්න තියෙනවා science subject එකට second term එකේදී lowest mark ගත්ත ස්ටුඩන්ට් ගේ details ටික සහ ක්ලාස් එක. හරි අපි බලමු මේකට කොහොමද query එක ලියන්නේ කියලා. ඔන්න මෙන්න මේ විදිහට තමයි අපි query එක තියන්නේ. හරි ඔන්න අපි බලමු දැන් කොහොමද වෙන්නේ කියලා. select all from student අපි කියන්නේ ස්ටුඩන්ට් ගේ contact ටික ඕන සහ අපිට තව ඕන ක්ලාස් එක class on class name class id කියලා අපි join කරගෙන තියෙනවා table එකට class table එක මොකද class එක ගන්න ඕන. ඒ වගේම අපි condition එක විදිහට දීලා තියෙනවා sub query එකක් පාවිච්චි කරලා. මොකද අපි මෙතනදී minimum mark එක හොයන්න ඕන. ඒකට අපි පාවිච්චි කරලා තියෙනවා මෙන්න මේ query කොටස සහ එතනින් පස්සේ අපිට තියෙන්නේ මෙතනින් අපි හොයන්න ඕන term එකට සහ subject එකට දාලා නිසා අපි මෙන්න මේ term සහ subject කියන table එක මේකට inner join එකක් විදිහට add කරගෙන තියෙනවා. හරි අපි බලමු මේ query එක හරිද කියලා. හරි ඔන්න ආවා science subject එකට අඩුම ලකුණු ගත්ත ස්ටුඩන්ට් ගේ class name එක සහ data ටික. හරි ඔන්න අපි බලමු අතරම මේ සචිත්‍රද කියලා මේකට අඩුම ලකුණු ගන්න තියෙන කියලා. හරි හරි මෙන්න මෙයා තමයි science subject එකට second term එකේදී අඩුම ලකුණු ගන්න තියෙන්නේ. හරි සචිත්‍ර තමයි අඩුම ලකුණු ගන්න තියෙන්නේ. ඔන්න අපේ query එක. හරි අපි බලමු අපේ second question එක මොකක්ද කියලා. second question එක විදිහට තියෙන්නේ arrange the marks obtained all students for the science subject held in 2023-15 in ascending order. හරි මෙන්න මේ date එකේ ගත්ත science subject එකේ ලකුණු ටික ascending order එකට හදන වැඩේ තමයි අපි මේ query එකෙන් කරන්න ඕන. හරි අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. කලින් වගේම normal අපේ query එකක් තියාගන්නවා අපේ science වල science subject එකේ mark ටික ගන්න පුළුවන් විදිහට. ඒකම තමයි අපි ascending order එකට හදන්නේ. ඔන්න මම තෝරගත්තා mark ටික තෝරගත්තා මෙන්න මේ table එකකින්. මොකද table එක කියලා ඊපස්සේ මම මේක හොයන්න ඕන subject name එක සහ date එකක් නිසා මම join කරගෙන තියෙන subject සහ term table එක. ඊට පස්සේ මෙන්න මෙතනින් පස්සේ තමයි අපි ascending order එක හදන්න වැඩි කරන්නේ. හරි අපි බලමු මේක කොටස නැතුව කොහොමද අපේ output එක එන්නේ කියලා. නිකම්ම mark ටික විතරයි එන්නේ. මෙන්න මේ 10 43 23 කිසිම පිළිවෙලක් නැතුව තමයි අපේ data ටික එන්නේ. හරි අපි බලමු මෙන්න මේ කැලලත් එක කොහොමද අපේ පිළිතුර එන්නේ කියලා. හරි ඔන්න බලන්න අපේ දැන් data ටික ascending කියන්නේ අඩු එකේ ඉඳන් වැඩි එකට යන විදිහට පිළිවෙලට හැදුණා. මෙන්න මේ කොටසෙන් තමයි ඒ වැඩේ කරේ order by කියන keyword එකෙන් අපේ mark ටික ASC කියන order එකේ ascending order එකට හදාගත්තා. හරි ඔන්න මේ විදිහට තමයි අපේ second question එකට query එක ලියාගන්නේ. අපි බලමු third question එක මොකක්ද කියලා. third question එකේ තියෙන find information of all students who obtained the mark between 40 and 80 in the mathematics subject of the examination held in this day. මෙන්න මේ date එකේදී mathematics subject එකට 40 and 80 අතර ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස් ලාගේ information ටික තමයි අපිට ගන්න තියෙන්නේ. හරි වෙනවා මේක කොහොමද query එක ලියන්නේ කියලා. මෙන්න අපිට ඕන date ටික අපි ගත්තා. student index first name last name student gender student contact no class name ඊට පස්සේ exam term name term date mark එක ඊට පස්සේ මම මේකට මෙන්න මේ ගන්න data ඔක්කොම අපේ database එකේ තියෙන ඔක්කොම table ටික join අර සම්බන්ධ කරලා තියෙන නිසා මම ඒක ඔක්කොම table එකේ ඉන්න join එකක් මම සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපේ condition එක විදිහට exam date date එක දුන්නා. මේ date එක දුන්නා. ඊට පස්සේ subject එක විදිහට mathematics දුන්නා. මොකද mathematics subject එකට තමයි හොයන්න ඕන. ඊට පස්සේ ඔන්න අපේ තව condition එකක් තියෙනවා 40 and 80 අතරින් ළමා තමයි මේකෙන් හොයන්න ඕන.
ඔන්න එතකට එක්ෂම් මාකික බිටවින් අපට කල මේ හමුණා බිටවන් 40 and 80 හරි අගවල මේ රන් කරලා ඔන්න අපට හම්බුණා 40 and 80 අතරන්න ස්ටඩන්ස්ලාගේ ඩීටේල් ටික හරි අපි බලමෙන ඊලම් කුෂණ ඒකෙන් අපේ හතරනිකේෂණ කොහොද පයිරි කලියන්න කියලා හරි ඒ ප්‍රශ්න විදිත් තියන්න අපිට අරේජ බෞෂල්ලින් ඩිසයිනිින් මෝඩ හරි මෙන්න මේ රිසාල්ටගම ඩිසෙන්ඩිං ෝඩ එකට හදන්න තමා තියෙන්නේ අපි බලමු කොහොද මේක ඩිසෙන්ඩිං ෝඩ එකට හදන්න කියලා අපි ඉසල දැක්ක ඇසෙන්ඩිං ෝඩ එකට හදන කොෂණ එක තිබ කලින් අපි මේකටම ඒකොස එකතු කරගම ඩිසෙන්ඩිං කියලා ඔන්න මේ කොට සයිට් කරගත ඕඩ බයික්ෂම්ටම මක් DESC ඩිසෙන්ඩිං මේකද කිවට විතර පවශන ඩිසෙන්ඩිං එක තුර නෝමල් තියන්න මෙ මේ විතර තමා ඩේටක ඇත මට තම කිසි බිලක් මට අප මේටික ඩිසෙන්ඩිං ෝට එකට හදාගම හරි ඔන්න අඩුවගෙනම් වැඩුවෙනකින්න අඩුවට පිළිවට හදාගත්තා වැඩ හතරපාය පිළිවට 41යි පාටන පරිටික පිරිවෙලට හැදිල තියෙන ඔන්න විදිරවා කේෂන් සෙට් 24කට අපි කොයිරි හොයා ගත්තේ එහෙනම් අපි question set 25 එකත් එක්ක හම්බෙමු thank you වලට මේ වීඩියෝ එක බලවට